හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද වීඩියෝ එක එඩිට් කරන YouTube වීඩියෝ වලට කොපිරයිට් ෆ්‍රී මියුසික් එකක් තෝරගන්නේ කොහොමද? ඒක හරියටම මොබයිල් එකෙන් ඇප් එකක් කරහා එඩිට් කරන්නේ කොහොමද? හරි අපි යමු වීඩියෝ එකට. මුලින්ම වෙබ් බ්‍රවුසර් එකක් කරහා ඔයගොල්ලෝ YouTube channel එකට log වෙන්න ඕනේ. Gmail වල log වෙන්න ඕනේ. ඊළඟට මෙතන desktop site on කරගන්නවා. Gmail කියලා search කරනවා. මෙතෙන් ගිහලා මෙතන channel එකට log වෙනවා. මෙතනින් YouTube studio වලට log වෙන්න ඕනේ. එතන තියෙනවා. කන්ටේනර් දෙනවා. zoom කරගන්න. ඊට පස්සේ මෙතන මේ dashboard එකේ පල්ලෙහාම තියෙනවා මෙන්න මේ music mark එකක් එක්ක audio library. ඒක ක්ලික් කරනවා. හරි අපිට මෙතන තියෙන free music ගන්න පුළුවන් අපේ YouTube edit කරන වීඩියෝ වලට. මෙතන sound effect තියෙනවා. free music. මෙතනින් copyright free එකක් තෝරගන්න. මෙතන search or filter library ක්ලික් කරනවා. එතකොට මෙතන එනවා attribution not required කියලා එකක්. අන්න ඒක ටච් කරනවා. හරි. දැන් මෙතන තියෙන ඕනම එකක් අපිට මියුසික් ට්‍රැක් එකක් ගන්න පුළුවන් copyright free. හැබැයි මේක යූස් කරන්න පුළුවන් YouTube වීඩියෝ වලට විතරයි. මේ මියුසික් ට්‍රැක් යූස් කරනකොට මියුසික් කන්ටෙන්ට් ක්‍රියේටර්ට ක්‍රෙඩිට් දෙන්න ඕනේ නැහැ. අර දුන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාන්න ඕනේ නැහැ කන්ටෙන්ට් ක්‍රියේටර්ගේ. හරි අපි බලමු මේ මියුසික් එකක් ඩවුන්ලෝඩ් කරලා මොබයිල් ෆෝන් එකේ ඇප් එකක් කරා මේක YouTube වලට ඇඩ් කරන්නේ කොහොමද කියලා. මෙතනින් අපිට ප්ලේ කරලා බලන්න පුළුවන්. කැමති එකක් තෝරගන්න පුළුවන් මෙතන. මෙතන තියෙනවා හැබැයි ඩවුන්ලෝඩ් කියලා ඩවුන්ලෝඩ් ක්ලික් කරනවා. ඩවුන්ලෝඩ් දෙනවා. මෙතනින් ඩවුන්ලෝඩ් දෙනවා. ඩවුන්ලෝඩ් දෙලා මේක ඩවුන්ලෝඩ් ෆයිල් වල තියෙන ඩවුන්ලෝඩ් දෙනවා. හරි අපි බලමු මේක මේ කොහොමද වීඩියෝ එකට ඇඩ් කරන්න කියලා. ඔයගොල්ලෝ kinemaster app එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. app එක ඕපන් කරන්න. මෙතන correct new දෙන්න. මෙතන තෝරගන්න පුළුවන් video size. මෙතන මේ size එක තෝරගන්නවා. next දෙනවා. මෙතනින් අපි edit කරන video tag එක තෝරනවා. තවල touch කරලා add කරනවා. add කරලා මෙතන තමන්ට ඕන තැනින් touch කරලා මෙතන trim ගිහිල්ලා tempo right දෙනවා. මෙතන උදාහරණයක් විදිහට ගන්න ඕගලන්ට audio වලට යනවා. මෙතනින් folder වලට යනවා. download වලට යනවා. download වල මෙතන තියෙනවා අපි download කරපු music audio library එකකින් ගත්ත music track එක. මෙතන තියෙනවා one time music track එක download කරගත්ත. plus mark එක ඔබ කරනවා. හරි එතකොට music track එක අපේ edit කරන වීඩියෝ එකට යටින් වැටෙනවා. හරි අපි edit කරන වීඩියෝ එකේ අවසානයේ වෙනකම් මේ music track එක play කරගන්න ඕනේ. මෙතනින් අපි sound එක පොඩ්ඩක් අඩු කරනවා. ඊට
ඊට පස්සේ මියුසික් ට්‍රැක් උඩ ටච් කරලා මෙතන ලූප් කියලා එකක් ඒකට ක්ලික් කරලා දීලා ලූප් to end කියලා තියෙන එකට ක්ලික් කරලා දැන් අපි මෙතන එඩිට් කරන වීඩියෝ එක අවසානයේ වෙනකම් මියුසික් එක ප්ලේ වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. හරි දැන් අපි මේක වීඩියෝ එක සේව් කරගන්න හදන්නේ. මෙතන ඇරෝ මාක් එක ටච් කරනවා. මෙතනින් වීඩියෝ රෙසලූෂන් සයිස් දෙන්න පුළුවන්. මෙතන full HD 180p දෙන්න පුළුවන්. HD කැමති එක මෙතන තෝරලා මෙතන full HD 180p දෙනවා. ඉතින් අපිට සයිස් එක MB ගන්න එඩිට් කරන්න පුළුවන්. මෙතනින් සේව් කරනවා. හරි වීඩියෝ එක එඩිට් කරලා ඉවරයි. දැන් ප්ලේ කරලා බලන්න පුළුවන්. ගෑලරි එකට මේක සේව් වෙනවා. ඉතින් වීඩියෝ එක හරි අපේ වීඩියෝ එක ඉවරයි අද. සරලව කියලා දුන්නේ කොහොමද ඔඩියෝ ට්‍රැක් එක ඇඩ් කරන්නේ YouTube වීඩියෝ එකකට කියලා. kinemaster එකකින් සම්පූර්ණ කොහොමද මොබයිල් එකකින් අපේ යූස් කරලා වීඩියෝ එක එඩිට් කරන්නේ. මේ වගේ තව වීඩියෝ ඉස්සරහට ගේනවා. channel එකේ රැඳිලා ඉන්න. subscribe කරලා bell button එක දාලා තියාගන්න. ඉස්සරහට මේ වගේ වටින වීඩියෝ ගේනවා. good luck.